අයිබෝවන් ගෙවන දවසේ උණුසුම පුවත් ඔබට කියන අයිටින් ප්‍රවෘත්ති සමගින් ඔබ හමුවන මම නිමේෂ චමත් සංකල්ප. මම කුෂානි කෞශල්‍ය අත්නායක. ප්‍රථමිනව දහනය ප්‍රවෘත්ති සිරස්තල වෙත. සංචාරක ප්‍රවර්ධනයේට සැලසුම් සකසන්නේ ජනපතිගේ උපදෙස්. තවත් නඩුවක තොරතුරු හෙලිකල රංජන්ගේ හඬපටිය. බහපොල අරමුදලේ වංචාව. මේ මහදවල් මහ බැංකුවේ මහා මුදල් බංකොල්ලේ වගේ මංකොල්ලියන් මහපොල බාරකාර අරමුදලේ කරලා තියෙනවා. පුරන් කුඹුරවල අතුරු භෝග. දේශීය ප්‍රවෘත්ති. ආර්ථික පුනරුදය වෙනුවෙන් සංචාරක කර්මාන්තයේ වේගවත් ප්‍රවර්ධනයකට සැලසුම් සකස් කළ යුතු බව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා පවසනවා. එවෙනුවෙන් නිලධාරීන් වහාම ක්‍රියාත්මක විය යුතු බවයි සංචාරක හා ගුවන් සේවා අමාත්‍යාංශ නිලධාරීන් සමග ජනාධිපති කාර්යාලයේ පැවති සාකච්ඡාවේදී ජනාධිපතිතුමා අවධාරණය කළේ. සංචාරක කර්මාන්තයේ ගැටලු සහ එම කර්මාන්තයේ ප්‍රවර්ධනයට ගත යුතු තීරණ සම්බන්ධයෙන් මෙහිදී පුළුල් ලෙස සාකච්ඡා කෙරුණා. 2025 වසර වන විට ඇමරිකා ඩොලර් මිලියන 10 ඉක්මවා ගිය ආදායමක් කිපෙයිම අරමුණ බවයි මෙහිදී හෙළි කෙරුණේ. වේගවත් ආර්ථික වර්ධනයක් වෙනුවෙන් දායක කරගත හැකි ප්‍රධාන ක්ෂේත්‍රයක් ලෙස සංචාරක කර්මාන්තයේ යොදාගත යුතු බවද ජනාධිපතිතුමා මෙහිදී පෙන්වා දුන්නා. ශ්‍රී ලංකේය ප්‍රතිරූපය ඉහළ නැංවීමට සහ සංචාරයට සුදුසු රටක් ලෙස ශ්‍රී ලංකාව පිළිබඳ දැනුවත් කිරීම සඳහා තානාපතිවරුන් මගින් වැඩසටහන් ක්‍රියාත්මක කිරීමටද ජනාධිපතිතුමා උපදෙස් ලබා දුන්නා. ආර්ථිකයේ ඉක්මනින්ම අපිට ඉස්සරහට ගෙනියන්න පුළුවන් එක තමයි ටුවරිසම්. ටුවරිස්ට්ලා ගෙන්න ගන්න එකේ ඉඳලා ඒගොල්ලන්ගේ ආපු වෙලාවේ ඉඳලා පහළට යන තියෙන ප්‍රොබ්ලම්ස් වල ඉඳලා මේ සෑම සෙක්ටර් එකක්ම අපි හදා ගන්නට ඕන. ඉතින් මූලිකව මේකේ තියෙන්නේ අපි කොහොමද වැඩිම ටුවරිස්ට්ලා ගෙන්න ගන්න කියන එකයි. ඒ ටුවරිස්ට්ලා මෙහි ආවට මදි ඒගොල්ලෝ හරි ටුවරිස්ට්ලා හින්ද වුණ ඊළඟට ඒගොල්ලෝ වියදම් කරන්නට ඕන. ඇම්බසඩර්ස්ලාට දෙන එක මේජර් ටාස්ක් එකක් තමයි ශ්‍රී ලංකාව ප්‍රොමෝට් කරන්න ඒ වගේ. ඊට පස්සේ අපිට අලුත් මාකට්ස් වල දෙන්න. එතකොට ටුවරිස්ට් බෝඩ් එකකින් අපිට කියන්න පුළුවන් ඒගොල්ලන්ට මෙන්න මේ රටවල් තමයි ඉම්පෝර්ටන්ට්. මෙන්න මේ රටවල් වලින් අපිට මෙච්චර ගෙන්නලා දෙන්න කියන ටාගට් එක ටුවරිස්ට් බෝඩ් එකනේ දන්නේ. ටුවරිස්ට් බෝඩ් එකෙන් කිව්වොත් අපිට ඒ රටවල් වල ඇම්බසඩර්ස්ලාට ක්ලියර් ඉන්ස්ට්‍රක්ෂන්ස් යවන්න ඉන්නේ ටුවරිසම් වල ස්පෙෂලි ඊළඟට ට්‍රේඩ් වල. මේවා තමයි ඒගොල්ලන්ගේ ප්‍රයොරිටීස්. බය නැතුව තීරණ අරගෙන මේක කරන්න ඕන රට වෙන්නේ. ඒකට මම ලෑස්ති. ඒකින්ද ඕගොල්ලෝ මේක කියනවා නම් අපොයින්ට්මන්ට් එකට විතරක් නෙවෙයි මට ඕනේ මේකට ඩෙඩිකේෂන් එකක්. මේකට ඩෙඩිකේට් වෙලා මේක වැඩ කරන්න ඕන. මේකේ රිසල්ට් ඕරියන්ට් වෙන්න ඕන. ඒකින්ද මොකද මේක හරිම ඉම්පෝර්ටන්ට් සෙක්ටර් එකක් හන්ද. මේ අතර ජපාන රාජ්‍ය අමාත්‍ය කොසෝ යමමොතෝ මහතා ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා හමු වී සාකච්ඡා පැවැත්තුවා. ජපානය සහ ශ්‍රී ලංකාව අතර ඇති දිගුකාලීන මිත්‍රත්වය වර්ධනය කර ගනිමින් ඉදිරියටත් ක්‍රියා කරන බවයි ජපාන රාජ්‍ය අමාත්‍යවරයා ප්‍රකාශ කළේ. ශ්‍රී ලංකාවේ ආරක්ෂාව තහවුරු වීම මෙන්ම ආර්ථිකය ගොඩනැගීමෙන් පැවතීම හේතුවෙන් ජපාන ව්‍යාපාරිකයන්ට ශ්‍රී ලංකාවේ ආයෝජනය සඳහා සුබවාදී පරිසරයක් ගොඩනැගී ඇති බවයි ඒ මහතා පෙන්වා දුන්නේ. 2015 වසරට පෙර මෙරට පැවති 7% ආර්ථික වර්ධන වේගය යළි ගොඩනැගීම තමා ඉදිරියේ ඇති ප්‍රධාන අභියෝගය බවයි ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා මෙහිදී කියා සිටියේ. කොළඹ ගංගාරාම විහාරස්ථ නව මහා පෙරහැර මංගල්‍යයේ සන්නිධාන කටයුතු පිළිබඳ මූලික සාකච්ඡාව අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් පැවැත්වුණා. නව මහා පෙරහැර ලබන මස 7 සහ 8 යන දිනන්හිදී පැවැත්වෙන්නේ. නවම් පෙරහැර මංගල්‍යයේ සේවා සැපීම සහ සංවිධාන කටයුතු සම්බන්ධයෙන් ගංගාරාම විහාරාධිකාරී ආචාර්ය පූජ්‍ය කිරින්දේ අස්සජී ස්වාමින් වහන්සේ අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා දැනුවත් කළා. පෙරහැර කටයුතු සාර්ථක කර ගැනීමට සහාය දෙන ලෙසයි උන්වහන්සේ රාජ්‍ය සහ පෞද්ගලික ආයතන ත්‍රිවිධ හමුදාව පොලිසිය ඇතුළු සාකච්ඡාවට පැමිණ සිටි සියලු දෙනාකින් ඉල්ලා සිටියේ. පෙරහැර සංවිධාන කටයුතු සඳහා සියලු සහාය ලබා දෙන ලෙස අග්‍රාමාත්‍යවරයා සියලු ආයතන වෙත දැනුම් දුන්නා. අරලීගහ මන්දිරයේ පැවති මෙම සාකච්ඡාවට අග්‍රාමාත්‍ය ලේකම් ගාමිණී සිරනත් මහතා ඇතුළු පිරිසක් එක්ව සිටියා.
මහනුවර මහේස්ත්‍රාත් අධිකරණයේ පවතින නඩුවකට අධිකරණ නිලධාරීන්ට දුරකථන ඔස්සේ පාර්ලිමේන්තු මන්ත්‍රී රංජන් රාමනායක මහතා බලපෑම් කරන සංවාදයක් සිංහල සංවිධානය මාධ්‍යයට අද නිකුත් කළා. අධිකරණ සේවා කොමිෂන් සභාව වෙත පැමිණිල්ලක් ඉදිරිපත් කරමින් එම සංවිධානයේ ජාතික සංවිධායක ප්‍රදීප් සංජීව මහතා මෙම කරුණු හෙළි කළා. අධිකරණ ක්ෂේත්‍රයට සම්බන්ධ මුඩ්ලිය මහත්මයෙක්ගේ එහෙම නැත්නම් තෝල්ක මුදලි මහත්මයෙක්ගේ දූෂිත ක්‍රියාවක් රංජන රාමනායක සම්බන්ධව හඬපටයක් බාර දෙන්න තමයි අද දවසේ ආවේ. මේ හඬපටේදී අපිට ඇහෙන දෙයක් තමයි රංජන රාමනායක අමාත්‍යවරයාට එරෙහිව මහනුවර මහේස්ත්‍රාත් අධිකරණයේ විභාග වන නඩුවක් සම්බන්ධව තමයි මේ තෝල්ක මුදලි මහත්මයාත් එක්ක කතා කරන්නේ. ආයි අලුතෙන් අපිට හඬපට ඉදිරිපත් කරන්න අවශ්‍ය වෙන එකක් නැහැ. මේ නුවර මහේස්ත්‍රාත්තුමියත් එක්ක කරපු සාකච්ඡාවට අදාළ. එයාට නම් උණ තමාස පොඩ්ඩක් උණ තියෙනවා. ඉතින් දෙකෙන් බයින්නේ හතරමාර වෙනකන් හරිද? එහෙම උණක් තියෙනවා. එක අපකාරයක වන්ද කවුද? අපකාරයක වන්ද? දැන් එතකොට එතකොට එහෙට බැරිවත් ආවොත් එක. ආවොත් කොහොමද මේ මේ මෙහෙමයි මේ දවස්වල මේ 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 මහා කමුළු කියනවා නම් මහා කියලා ඊමක් කියන්න මම මේ අන්දී නාන්තනයක් ගාලා ඉන්න වැඩි. මේ දැන් එක සුවර් නැහැ මේ සර් බැරිවලා වීදම් කරන්න එන්න එපා. හරි. ඒකෙන් ඉන්න. නේ හොඳයි thank you. සල්ලි දුරු කළා. මේ ඔව්. මොනවාරි ගහමු මෙඩිකල් ලිකුත් ගෙවන්ට මේ මටත් ඔය බය මේ ගල් භාගයක් විතර ඒවර කමන්නේ සියලු විනිසුරුවරුන් සහ අධිකරණ ක්ෂේත්‍රයට සම්බන්ධ සේවකයන් පිළිබඳව රටේ ජනතාව බලන්නේ බොහොම වපරැහැකින්. තුමුල බල ඇති තෙදැති දෙවගෙන සැකයි මට ඔබේ කුමරි බඹසර. රජුගේ මිරිවැඩි ලකුණු තිබුණලු ඔබගේ දේවලයේ යහන පාමුල. ඉරා සලුපට බැඳුණු නෙතියුග තරා දියගෙන හෙලා ගඟදිය. තලා අසිපත නසා එහිපන පසිද ලිය හැකි වේද යුක්තිය. මේ අතර රංජන් රාමනායක මන්ත්‍රීවරයාගේ හඬපට සහ ක්‍රියාකලාපය සම්බන්ධයෙන් මහජන නියෝජිතයන් මෙන්ම විවිධ පාර්ශ්ව රසක් අදත් මෙලෙස අදහස් පළ කළා. රංජන් රාමනායක මෙවැනි තත්ත්වයකට පෙළඹුණ හේතුව මොකද? ඒක ප්‍රශ්නයක්. මේකට උදව් දුන්නේ කවුද? ඔහුට තනියම කරන්න පුළුවන්ද? මේක පිටිපස්සේ වෙන බලවේගයන් සිටියාද? බාහිර විදේශ සම්බන්ධතාවයන් තිබුණාද? අපි දන්නේ නැහැ. ඒ නිසා මේක අපේ ජාතියේ පැවැත්ම පිළිබඳ ප්‍රශ්නයක්, නීති ආධිපත්‍ය පිළිබඳ ප්‍රශ්නයක්. මේ ප්‍රශ්නේ දේශපාලනයෙන් කරන්න ඉඩ නොතබා බලගත් ජනාධිපති කොමිෂන් සභාවක් විශ්‍රාම ගියාවක් තෝරා බේරාගෙන පත් කරන්න ඕන. රංජන් මේ ක්‍රියාකලාපයේ නිරත වෙනකොට ඉහළ නිලධාරීන් පොලිසිය විනිශ්චකාරවරුන් නීතිපද්‍ය පාර්තමේන්තුව අවනත වෙන්නේ කෙසේද? එහෙනම් මෙතන ඊට වඩා ප්‍රබල පුද්ගලයෙක් පසුබිමේ ඔහුගේ ඡායාව තුළ ඉන්නෝ. ඒ වෙන කවුරුවත් වෙන්න බෑ. ඔය කාටත් තීන්දු තීරණ අන දීමට හැකි රනිල් වික්‍රමසිංහ. රනිල් වික්‍රමසිංහ හා රංජන් අතර ගිය සංවාදයක පටියකුත් තියෙනවා. ඒ පටියනුත් තේරෙනවා රනිල් වික්‍රමසිංහ අනුබලයක් දී තිබුණා, වරමක් දී තිබුණා රංජන්ට මේ කටයුතු කරගෙන යන්න. ඒ නිසා දැන් රනිල් වික්‍රමසිංහ මහතා ගැනත් මේ සම්බන්ධයෙන් විභාගයක් කළ යුතු වෙනවා නිසැකයි. එක්සත් ජාතික පක්ෂයේ නායක රනිල් වික්‍රමසිංහ මැතිතුමා, ඒ වගේම පක්ෂයේ මහලේකම් අකිල විරාජ් කාර්යවස මැතිතුමා, මේ අය රංජන රාමනායක මැතිතුමා සම්බන්ධව ඉදිරියේදී දැඩි තීන්දුවක් ගන්නවා කියන එක දැනුවත් කරලා තියෙනවා. රංජන රාමනායක මන්ත්‍රීවරයාගේ සිද්ධිය සම්බන්ධයෙන් එක දැන් අධිකරණයේ තියෙන සිද්ධියක් නිසා අපි මාධ්‍යවලට ප්‍රකාශ ඉදිරිපත් කරන්නේ ඒක විවිධ පැතිවලට යන්න පුළුවන්. රංජන රාමනායක කියන්නේ එක්සත් ජාතික පක්ෂය වෙනුවෙන් කැපවෙච්ච කෙනෙක්, විවිධ තාදන පීඩන වලට ලක් වෙච්ච කෙනෙක්. ඔහුගේ යම් යම් කාර්යයන් පිළිබඳ අපි අනුමත නොකළට ඔහුට විරුද්ධව පක්ෂය විනයානුකූලව කටයුතු කළ යුතුයි කියලා මම කියනවා. මයික්‍රොෆෝන් ඉස්සරහ මුළු රටටම මුළු ලෝකයටම දැනෙන්න මේ ප්‍රකාශ කිරීම පිළිබඳව මම කියනවාම අජිත් ප්‍රසන්න කියන හිටපු පළාත් සභා මන්ත්‍රීවරයා ওই කැඳුම් කරු වහාමත් අණංගුවට අරගෙන පරීක්ෂණයක් කරන්න ඕන. ඒක ඉතාමත්ම වැදගත්. මං හිතන්නේ මේ රටේ ජනතාවට අපි කියන්නට ඕන කරුණාකරලා මේව ඉවසා විඳ දරාගෙන ඉන්නවද තවදුරටත්.
සජිත් ප්‍රේමදාස කියලා කියන්නේ බෝනගේන් ආගමික අන්තවාදී ඇමරිකානු කල්ලියේ ලංකාවේ නියෝජිතයා කියලා අපි ඔප්පු කරා. මේ අන්‍යාගමිකකරණයේ ඇතුලේ නැත්තම් මේ අන්තවාදී ආගමික මූලධර්මවාදයේ ව්‍යාප්ත කිරීම ඇතුලේ තමයි මේ රංජන් රාමනායකලා මේ සියුම් දැවන්ත මෙහෙමේ නිරත වෙලා තියෙන්නේ. සිරිකොතේ හුරතලා වෙච්ච, ඒ වගේම රනිල් වික්‍රමසිංහගේ හුරතලා වෙච්ච රංජන් රාමනායකගේ මේ හැසිරීම පිළිබඳව අපි රනිල් වික්‍රමසිංහගේ මූණට ගිහිලා කිව්වා. අපි අකිල විරාජ් කාර්යවසන්ට කිව්වා සත පහකට ගණන් ගත්තේ නැහැ. හැබැයි ඔවුන් ඒ ගණන් නොගැනීම ඇතුළේ තේරෙනවා රංජන් රාමනායකට විශාල කොන්ත්‍රාත්තුවක් බාර දීලා තිබුණා දේශීය සහ ජාත්‍යන්තර අනුග්‍රහය ඇතුව. ඇත්තටම අපිට පේන්නේ රංජන් රාමනායක මංගල සමරවීර සහ රනිල් වික්‍රමසිංහ මහත්මයාගේ උපදේශ පිට ආශිර්වාදයේ පිට විනිසුරුවන් සමග පවත්වපු සාකච්ඡා අඩගත කරා රෙකෝඩ් කරා කියලා. ඒකට හේතුව තමයි මේවා රනිල් වික්‍රමසිංහ සහ මංගල සමරවීර පාවිච්චි කරන්න උත්සාහ දැරුවේ වෙන මොකටවත් නෙමෙයි, ජිනීවා වලට යවලා මේ ටික ලංකාවේ අධිකරණයේ ස්වාධීන නැහැ, දේශපාලනයන්ගේ බලපෑම් වලට යටත් වෙනවා කියලා පෙන්වන්න. ඔබට සහ රටට බොහොම පැහැදිලිව පේනවා යහපාලන ආණ්ඩුව නීතිය නමලා නෙවෙයි, නීතිය පොඩිපට්ටම් කරලා විනාශ කරලා පහුගිය යහපාලන ආණ්ඩුව තීන්දුව తీරන අරගෙන තියෙන කියන එකට වෙන සාක්ෂි මොනවත් ඕනේ. සියලු කාරණා අරගෙන පොලිස්පතිතුමනේ කරුණාකර සානි අබේසේකරවත් රංජන් රාමනායකවත් මේ සම්බන්ධයෙන් නීතිය ඔවුන්ට ක්‍රියාත්මක. මේ තුලින් අසාධාරණ ලක්වුණු පාර්ශවයන් වලට සාධාරණ ඉටු කිරීම රටේ වගකීමක්. අපි දැක්කා පාට්ලි චම්පික ඇමතිවරයාව අත්අඩංගුවට ගන්න. ඉන් අනතුරුව ඔහුට අප ලබා දෙනවා ඒක අධිකරණ තීන්දුව. දොස්තර රාජිත සේනාරත්නගේ කිඹුල්ල දෙන්නව අත්අඩංගුවට ගන්නකොටම දොස්තර පපු අල්ල ගන්නවා. වම් පපු අල්ලගෙන වැටෙනවා. වැටලා දොස්තර නැති වෙනවා. නැති වුණු දොස්තර ලංකාව ඉස්පිරිතාලෙන් මතු වෙනවා. අධිකරණේ දකින්නේ රාජිත සේනාරත්න. රාජිත සේනාරත්නට අප ලැබෙනවා. අප ලැබෙන්නේ අධිකරණ තීන්දුවක්. පසුගිය පාලන සමයේදී මහපොළ බාරකාර අරමුදලේ විශාල මූල්‍ය වංචාවක් සිදුව ඇති බව අමාත්‍ය ආචාර්ය බන්දුල ගුණවර්ධන මහතා පවසනවා. ඒ සම්බන්ධයෙන් පරීක්ෂණ ආරම්භ කරන බවයි හන්වැල්ල ප්‍රදේශයේ පැවති වැඩසටහනකින් පසු මාධ්‍ය වෙත අදහස් දක්වමින් අමාත්‍යවරයා කියා සිටියේ. මේ පසුගිය වර්ෂ පහ තුළදී සිද්ධ වෙලා තියෙන වංචා දූෂණ අක්‍රමිකතා බලය අයුතු ලෙස පාවිච්චි කිරීම යනාදිය පිළිබඳ හොඳ තොරතුරු හඬපට වලට වඩා වැඩි ඒවා එන්නේ මාර්තු අප්‍රේල් මාස වෙන විට. මේ මහදවල් මහ බැංකුවේ මහා මුදල් බංකොල්ලේ වගේ මංකොල්ලේ මහපොළ බාරකාර අරමුදලේ කරලා තියෙනවා. ඉතින් ඒ නිසා ඒ පොරුන්ට මහපොළ බාරකාර අරමුදල ගැන මං හිතන්නේ ලංකාවේ ශිෂ්‍ය ව්‍යාපාරේ පාරට බස්සන්න පුළුවන් වෙයි කියලා. තව ටික දවසක් යනකොට මහපොළට මොකද කරලා තියෙන්නේ කියන එක ගැන මම අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට සම්පූර්ණ වාර්තාවක් දීලා තියෙනවා. මාධ්‍ය වලට ඇවිල්ලා කතා කරන මහත්තුරු ගොඩ දෙනෙක් ඇත්ත වශයෙන්ම මහත්තුරුද කියන එක ගැන මාර්තු අප්‍රේල් වෙනකොට බොහෝ දේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ විසින් එලි කරයි. සුදුසුකම් ඇති පුද්ගලයන්ට නාම යෝජනා ලබා දීමෙන් සුදුසු මිනිසුන් පාර්ලිමේන්තුවට තෝරාපත් කරගත හැකි බව මහාචාර්ය පූජ්‍ය මැදගොඩ අභයතිස්ස ස්වාමීන් වහන්සේ පවසනවා. ජාතික ව්‍යත් පවුර සමුළුවට එක්වීම නොයුන් වහන්සේ මේ සම්බන්ධයෙන් අදහස් පළ කළේ. නාම යෝජනා දෙන්න ඕනේ හරි මිනිස්සුන්ට, එහෙම දුන්නොත් තමයි හරි මිනිස්සු ටිකක් පාර්ලිමේන්තුවට අරගෙන යන්න පුළුවන් වෙන්නේ. බූරුවන්ට නාම යෝජනා දීලා අස්සය පත් කරගන්න බලාපොරොත්තු වෙලාට වැඩක් නැහැ. ඒ අභියෝගය ඉදිරියේදී අපිට තියෙනවා. අපි ජාතික වියත් පවුර කිසිදු ප්‍රතිලාභයක් අපේක්ෂා කරන්නේ නැහැ. අපි දනතුරු ඉල්ලන්නේ නැහැ. අපි රට වෙනුවෙන් පෙනී හිටින බලපෑම් කණ්ඩායමක් විතරයි. පහුගිය කාලේ මේ එක දිගට මගේ වත්කම් ගැන කියලා තිබුණා. කෝටි 123ක් මට වත්කම් තියෙනවා කියලා. මගේ වත්කම් ඊට වඩා ගොඩක් වැඩි. සුනේත්‍රා මහදේවි පිරිවෙන කියන්නේ අක්කර 4ක් 5ක් ඉඩම කෝටි 4500ක වටිනාකමක් තියෙනවා. මෑතකදීත් මම අක්කර 17000ක් ජාවතරපුර විශ්වවිද්‍යාලයට දුන්නා මහරගමේ. සල්ලි වලට මේ නිකන් දුන්නේ. මේ මිනිස්සු අපිට අවමන් කරනවා අපේ මේ වත්කම් අඩුවෙන් කියලා. අපිට තියෙන සද්දා ධන, සීල ධන, හිරියොත්ප්පිය, සුත ධන, ඡාග පඤ්ඤා මේවා තමයි අපිට තියෙන ධනය. ජාතික ව්‍යත් පවුර කුරුණෑගල දිස්ත්‍රික් සමුළුව ඊයේ පැවැත්ුණා. කුරුණෑගල දිස්ත්‍රික්කයේ ව්‍යත් පවුර සමාජිකත්ව ලිපි ප්‍රදාන කිරීමටද මේදී කටයුතු කෙරුණා. ගිහි පැවිදි විශාල පිරිසක් මෙම අවස්ථාවට එක්ව සිටියා. 13 වන ව්‍යවස්ථා සංශෝධනය නොමැතිව නව ව්‍යවස්ථාවක් නිර්මාණය කළ යුතු බවයි පූජ්‍ය මැදගොඩ අභයතිස්ස ස්වාමින් වහන්සේ මෙහිදී අවධාරණය කළේ. බෙදුම්වාදී අර්බුදය අපි ඉදිරියේ තියෙනවා. ඒකට තුඩු දෙන ව්‍යවස්ථා ප්‍රතිපාදන අදටත් තියෙනවා 13 වෙනි සංශෝධනයේ. ඒ නිසා ඉදිරියේදී අපිට මේ 13 වෙනි සංශෝධනයේ නැති ව්‍යවස්ථාවක් නිර්මාණය කරගන්න සිද්ධ වෙනවා. ඒ සඳහා අවශ්‍ය කරන 3/2 බලයක් අවශ්‍ය වෙනවා. නැවතත් ප්‍රවෘත්ති.
කන්න 10ක් වගා නොකල පුරන් කුඹුරවල ඕනෑම අතුරු භෝගයක් වගා කිරීමට අවසර ලබා දීමේ චක්‍රලේඛය නිකුත් කර තිබෙනවා. කුමන හේතුවක් මත හෝ මෙම ඉඩම්වල පස් පිරවීම රබර් පොල් වැනි ස්ථිර බහුවාර්ෂික භෝග වගා කිරීමට අවසර ලබා නොදෙන බවයි ගොවිජන සංවර්ධන දෙපාර්තමේන්තුව පවසන්නේ. ස්වයං පෝෂිත ශ්‍රී ලංකාවක් බිහි කිරීමේ වැඩපිළිවෙල යටතේ මෙය ක්‍රියාත්මක කරන බව ගොවිජන සංවර්ධන කොමසාරිස් ජෙනරාල් WMMB වීරසේකර මහතා ප්‍රකාශ කළා. අපි විශේෂයෙන්ම 2020 ජනවාරි පළවෙනිද චක්‍රලේඛනයක් නිකුත් කළා. පුරන් කුඹුරවල වෙනත් වගාවන් කිරීමට අවසරයක් දීම. කන්න 10ක් විතර වගා කරලා නැති පුරන් කුඹුරවලට වෙනත් ඕනෑම අතුරු භෝග වගාවක් අපෙන් කිසි අවසරයක් නැතුව වගා කරන්න. ගෝජන සේවා මධ්‍යස්ථානයට ගිහිල්ලා ඒ ගෝජන සේවා මධ්‍යස්ථානයේ තියෙන පුරන් කුඹුරු ලේඛනයෙන් අපේ නිලධාරි මහතුරු ගමටම ගෙදරට ඇවිදින් කියයි ඔබේ ශ්‍රේණිය ඔබේ කුඹුර B ශ්‍රේණිය පුරන් කුඹුරක් ඔබට ඕන දෙයක් වගා කරගන්න ඔබේ කුඹුරේ කියලා. කුරුන්දු ගම්මිරිස් සෙල් මඤ්ඤක්ක ජලජ මල් වර්ග ඒ වගේම සත්ත්ව පාලනේ මිරිදිය මත්ස්‍ය වගාව ගව කොටු එළ කොටු ඕන දෙයක් හදීමට අවසර දෙනවා ඒ වගේම ග්‍රීන් හවුසස් හැබැයි එක බාධක දෙකක් තියෙනවා එකක් තමයි කිසිම හේකින් මේ පස් පිරවීමට අවසර දෙන්නේ නැහැ තීර බහුවාර්ෂික භෝග වන රබර් පොල් වැනි වර්ග වගා කිරීමට දෙන්නේ නැහැ මේ අනුව අපිට පුළුවන් වෙයි අපේ රටේ ඒ අක්කර 160,000ක් පමණ තියෙන පුරන් කුඹුර වලින් 108,000ක් විතර අපිට වගා කරන්න පුළුවන් නමුත් මේ කුඹුරු වල ප්‍රයෝජනයක් ගන්න නැති නිසා මේ කුඹුරු වලින් ප්‍රයෝජනයක් අරගෙන අපේ රටට විදේශයෙන් ගෙනෙන පළතුරු වර්ග මෙයත් භෝග වර්ග වල යන වියදම අපිට අඩු කරගෙන අපේ රට ස්වයං පෝෂිත තත්ත්වයක් කරා ගෙනියෑමට මේ චක්‍රලේඛය මගේ නිවහල් වෙනවා කියන එක සෞදි අරාබියේ සිට ඉන්දුනීසියා බලා ගමන් කරමින් තිබූ ගුවන් යානායක සිටි මගීන් දෙදෙනෙකු හදිසියේ මිය යාම හේතුවෙන් එම යානය කටුනායක ගුවන්තොටුපළට ගොඩ බැස්සුවා. ඒ සමගින් තවත් පුවත් කීපයක් කෙටියෙන් දකිමු දැන්. ඉන්දුනීසියා ජාතික 77 හැවිරිදි කාන්තාවක සහ 64 හැවිරිදි පුද්ගලයෙකුයි මෙලෙස මියගොස් සිටියේ. ඔවුන්ගේ සිරුරු මේගම රෝහලට බහර දෙන ලැබුවා. අනතුරුව යානයේ සිය ගමනාන්තය වෙත යලි ගමන් ආරම්භ කළා. කිහිප දිනකට මරු කැඳවමින් පසුගෙදා බස් රථ අනතුරක් සිදු වූ මඩොල් සීම ප්‍රදේශයේදී උද්ඝෝෂණයක් පැවැත්වුණා. මාර්ගයව හිර කරමින් මෙම උද්ඝෝෂණේ පැවැත්ුණේ අබලන් බස් රථ වෙනුවට නව බස් රථ ලබා දෙන ලෙස ඉල්ලමින්. මෙම විරෝධතාව නිසා මාර්ගයේ ගමනාගමනයටද බාධා එල්ලුණා. අඩුමිලට ඩොලර් අලෙවි කරන බව පවසා පුත්කලයන් රවටා මුදල් කොල්ල කෑමේ යෙදුණු 7 දෙනෙකු ත්‍රිකුණාමලයේ පොලිසිය මගින් අත්අඩංගුවට කැනුණා. ඔවුන් තලවකැලේ නිලාවෙලි හා කින්නියා ප්‍රදේශවල පදිංචිකරුවන්. ඇමරිකා ඩොලරයක් රුපියල් 100ක් වැනි අඩු මුදලකට අලෙවි කරන බවට පවසා මුදල් ලබාගෙන ඩොලර් රැගෙන බව පවසමින් පලා යාම මෙම පිරිස සිදු කර ඇති බවයි පොලිසිය පැවසුවේ. හැටන් කොටකල නගරයේ ආපනශාලා ඇතුළු වෙළඳසල් මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ගේ හදිසි පරීක්ෂාවට ලක් කෙරුණා. අපිරිසිදු ලෙස පවත්වාගෙන ගිය ආපනශාලා කිහිපයකට අවවාද කෙරුණු අතර තවත් කිහිපයකට එරෙහිව නීතිමය පියවර ගැනීමටයි කටයුතු කෙරුණේ. ඩෙංගු මදුරුවන් බෝවනසේ ව්‍යාපාරික ස්ථානයක් පවත්වාගෙන ගිය අයෙකුට එරෙහිවද පියවර කනු ලැබුවා. විවිධ වර්ගයේ ගෝනු සන් 200කට අධික සංඛ්‍යාවක් මෙරටින් රැගෙන යාමට උත්සාහ කළ චීන ජාතිකයෙකු කටුනායක ගුවන්තොටුපළ රේගුව අත්අඩංගුවට ගත්තා. සිය ගමන් මල්ලේ සඟවාගෙන ගෝනු සන් රැගෙන යාමටයි ඔහු උත්සාහ දරා තිබුණේ. අත්අඩංගුවටගත් පුද්ගලයා 30 හැවිරිදි පුද්ගලෙකු බවයි රේගුව ප්‍රකාශ කළේ. දෙවෙන පුරා සියලුම රෝහල් හා සෞඛ්‍ය ආයතන පරිගණක ජාලගත කිරීමේ කටයුතු 2023 වන විට අවසන් කරන බව ඇමතිනි පවිත්‍රා වන්නියාරච්චි මහත්මිය පවසනවා. සෞඛ්‍ය අමාත්‍යංශයේ පැවති සාකච්ඡාවකදී අමාත්‍යවරිය මේ බව ප්‍රකාශ කළේ. ප්‍රාථමික සෞඛ්‍ය සේවා පද්ධතිය සවිබල ගැන්වීමේ ව්‍යාපෘති ප්‍රගතිය සොයා බැලීම මෙම සාකච්ඡාවේ අරමුණයි. බෝ නොවන රෝග කල්තිය හඳුනා ගැනීමේ දීපව්‍යාප්ත සේවාවක් දෙවෙන පුරා ක්‍රියාත්මක කිරීමටද කටයුතු යොදා ඇති බවයි මෙහිදී හෙළිබුණේ. මේ සඳහා වන ප්‍රාථමික සෞඛ්‍ය සේවා පද්ධතිය සවිබල ගැන්වීමේ ව්‍යාපෘතිය සඳහා ඇමරිකා ඩොලර් මිලියන 200ක ප්‍රතිපාදන වෙන් කර ඇති බවද අමාත්‍යවරිය පැවසුවා. පැය 24 පුරා වැඩ කරන බව පැවසුවද හිටපු නිවාස අමාත්‍යවරයා පසුගිය කාලය පුරා රාජ්‍ය ආයතන විනාශ කර ඇති බව රාජ්‍ය අමාත්‍ය ඉන්දික අනුරුද්ධ මහතා පවසනවා. ගොඩනැගිලි ද්‍රව්‍ය සංස්ථාවේ නව සභාපතිවරයා රාජකාරී ආරම්භ කිරීමේ අවස්ථාවට එක් වීමනොයි එමහතා මේ බව ප්‍රකාශ කළේ.
නිවාස පහසුකම් අමාත්‍යාංශ යටතේ පවතින ගොඩනැගිලි ද්‍රව්‍ය සංස්ථාවේ නව සභාපතිවරයා ලෙස නීතිඥ ලයිනල් සුබසිංහ මහතා අද රාජකාරී ආරම්භ කළා. ආගමික වතාවත් මැද්දේ ඒ මහතා රාජකාරී ආරම්භ කළ අතර ගොඩනැගිලි ද්‍රව්‍ය සංස්ථාවේ සේවක සේවිකාවන් ඇතුළු පිරිසක් එම අවස්ථාවට එක්ව සිටියා. මේ රාජ්‍ය දේපළ පහුගිය අවුරුදු 4ට 4.5ට බලකපුටු දාන දෙනවා වගේ තමයි දීලා තියෙන්නේ. ඒ නිසා තමයි අර සේවක මණ්ඩලයේ මහත්තුරු කිව්වේ පරිපාලනයේ තිබිච්ච දුර්වලකම්. මේ ආයතනයේ උගස් තියලා ලක්ෂ 6500ක් අරගෙන අවුරුද්දක් තුල කරපු කියපු දේවල් අපි පහුගිය දවස්වල මෙහි ඇවිල්ලා කතා කරා. නිවැරදි වෙන්න ඕන. අපි රජයටවත් දේශපාලන අධිකාරියටවත් එහෙම නැත්නම් ඇමතිවරයාටවත් ජනාධිපතිවරයාටවත් දොස් කියලා වැඩක් නැහැ. අපි නිවැරදි වෙන්න ඕන. අපේ කැපවීම වැඩි වෙන්න ඕන. අපි හරිපාරට මේක ගෙනියන්නේ කොහොමද? අපි රාජ්‍ය ආදායම වැඩි කරන්න මේ ආයතනේ ගොඩනගන්නේ කොහොමද? සභාපතිතුමා ඒකේ වගකීම පූර්ණ වගකීම සම්පූර්ණ බලය ඔබතුමාට දීලා තියෙනවා. පැය 24ම ඉන්න වෙයි. මොකද පැය 24ම නිදන් නැතුව හිටපු කෙනෙක් මේක විනාශ කරුවා නම් ඩයිනමෝ හොඳයි කියේ කියේ එන්ජින් එක හොඳයි කියේ කියේ මෝටරේ හොඳයි කියේ කියේ කරලා තියෙන විනාශය. නැවත පැය 24ම ඒ වෙනුවෙන් යොදවලා ආපස්සට ගන්න වෙනවා. ඒ නිසා අපි ඊළඟට තව මාස 3කින් 4කින් වෙනස් වෙන රජයක් නෙමේ ජනාධිපතිවරයන් 2024ේ නොවැම්බර් මාස වෙනකම්ම මේ රටේ ජනාධිපති. තව අවුරුදු 5කට. ඒ නිසා බොරුවට හීන මාලිගා තියාගෙන ඒ ජනාධිපතිවරයා යටතේ පැය 24ම වැඩකරනද ඔය හිතාගන්න ඉන්න කෙනෙක්ව ගේන්න හිතාගෙන ඉන්නවනම් ඒවා විහිළු. නැවතත් ප්‍රවෘත්ති. එක්සත් ජාතික පක්ෂයේ අභ්‍යන්තර අර්බුද විසඳා නොගත හොත් එළබෙන මැතිවරණයට එය අයහපත් ලෙස බලපාන බව එක්සත් ජාතික පක්ෂ හිටපු මහලිකම් තිස්ස අත්තනායක මහතා පවසනවා. කොළඹ පැවති මාධ්‍ය හමුවකදී ඒ මහතා මේ සම්බන්ධයෙන් කරුණු පැහැදිලි කළා. දැන් පක්ෂ නායකත්වයේ පිළිබඳව තාමත් පැහැදිලි සජිත් ප්‍රේමදාස මහතා පක්ෂ නායකත්වයට පත්විය යුතුයි කියලා බහුතරයක් කල්පනා කරන දේ. ලබන අප්‍රේල් මාසයේ වෙනකොට පාර්ලිමේන්තු මැතිවරණය. ඒත් එක්ක මම විශ්වාස කරනවා 2024 දී ජනාධිපතිවරණයකට මූණ දෙන්න තියෙන ඉඩකඩ තිබෙනවා. ඒ නිසා අපිට තිබෙන්නේ රණ්ඩු වෙවි වාද කර කර කිනකාට චෝදනා කරමින් ඇඟිල්ල දික් කරමින් යන ගමනක් නෙවෙයි. ඒක නවත්තලා මේ අභියෝගය බාර ගන්න ඕන. එහෙනම් කවුරුත් එක මේසයක වාඩි වෙලා සාකච්ඡා කරලා මේකට තීරණයකට එළබෙන්න ඕන. ලබන බ්‍රහස්පතින්දා කුමන හෝ මාර්ගයකින් මේක විසඳගත්තේ නැත්නම් ඒක පාර්ලිමේන්තු මැතිවරණයට බලපානවා. මේ අතර රංජන් රාමනායක මහතාගේ හඬපට සම්බන්ධයෙන්ද තිස්ස අත්තනායක මහතා අදහස් ප්‍රකාශ කළා. රංජන් රාමනායක මහතාගේ හඬපට වලින් එළියට එන කාරණා සමාජයේ පිළිකුල් කරන කාරණා. විශේෂයෙන්ම අධිකරණ ශේෂ්ත්‍රයේ කරන ලද බලපෑම් පිළිබඳව හරිම පුදුම කාරණයක්. 2015 දී ප්‍රථමයෙන්ම මාව අත්අඩංගුවට අරගෙන රිමාන්ඩ් භාරයට පත් කරපුවාම දින 10කින් මට අප නියම කළා. එසේ අප නියම කරන ලද මම නැවත වතාවක් මහා අධිකරණයේදී චෝදනා පත්‍රයක් බාර දෙමින් නැවත දින 45ක් රිමාන්ඩ් භාරයට පත් කිරීම පිළිබඳවත් දැන් මට සැකයක් තිබෙනවා. කාගේ හරි ඌමනාවකට එසේ සිදු වුණාද කියන කාරණය. එතකොට මම දැන් හොයමින් තිබෙන්නේ කවුද මේ බලපෑම කළේ? දැන් මේ හඬපට එළියට එනකොට මටත් තේරෙනවා මේක බරපතල වරදක්. ඉතින් එක්සත් ජාතික පක්ෂයේ පැත්තෙන් මේක ගැන බලන්න ඕනේ. මම දන්නේ ඇයි ප්‍රමාද කියලා. ජනතා හිතවාදී වැඩ කටයුතු වෙනුවෙන් රජයට සහාය දීමට විපක්ෂයක් ලෙස සූදානම් බව පාර්ලිමේන්තු මන්ත්‍රී හර්ෂණ රාජකරුණා මහතා පවසනවා. විපක්ෂ නායක කාර්යාලයේ පැවති මාධ්‍ය හමුවකදී ඒ මහතා මෙම කරුණු හෙළි කළා. පාර්ලිමේන්තු මන්ත්‍රී බන්දුලාල් බණ්ඩාරිගොඩ මහතාද මෙහිදී අදහස් පළ කළා. ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාගේ ජනාධිපතිවරණ කාල සීමාවේදී දුන්න පොරොන්දු ක්‍රියාත්මක කරන්න සම්පූර්ණ සහයෝගය අපි ලබා දෙනවා. පාර්ලිමේන්තුවෙන් මුදල් වෙන් කරන්න ඕන නම් අපි අනිවාර්යෙන් ඒකට සහයෝගය ලබා දෙනවා. තුනෙන් දෙක බලයක් ඕනේ නම් ගෝඨාභයගේ සෞභාග්‍ය දැක්ම ප්‍රතිපත්ති ප්‍රකාශන ක්‍රියාත්මක කරන්න. ඒක දෙන්න අපි සූදානම්. උද්ඝෝෂණ කරන විරුද්ධ පක්ෂයක් හැටියට නෙවෙයි සාධනීය විවේචන ඉදිරිපත් කරන විපක්ෂයක් හැටියට අපි මේ ආණ්ඩුවට සහයෝගය දෙන්න සූදානම් ජනතා ප්‍රශ්න විසඳන්න. මුදල් අමාත්‍යාංශයේ සහ මහ බැංකුව ජනතාවට ඇහුම්කන් දෙන රාජ්‍ය ආයතන බවට අද වන විට පත්ව ඇති බව රාජ්‍ය අමාත්‍ය ශ්‍රීහන් සේමසිංහ මහතා පවසනවා. අනුරාධපුර දිස්ත්‍රික් ලේකම් කාර්යාලයේ පැවති සාකච්ඡාවකට එක්වමින් ඒ මහතා මෙම අදහස් පළ කළා. උතුරු සහ උතුරු මැද පළාත්වල ජනතාව සඳහා ශුද්ධ මූල්‍ය ණය ලබාදීමේ වැඩසටහන සම්බන්ධයෙන් මෙහිදී සාකච්ඡා කෙරුණා. එම දිස්ත්‍රික්කවල 14,000කට වැඩි පිරිසක් විවිධ මට්ටමේ ණය ලබාගෙන තිබුණද ඒවා ගෙවාගත නොහැකි වී ඇති බවයි මෙහිදී හෙළිවුණේ. එම ජනතාවට සහන සැලසීමේ අරමුණින් මෙම වැඩසටහන ක්‍රියාත්මක කෙරෙනවා. මේ බහුතරයක් දෙනාගේ කඩාවැටීම සිදු වුණේ 2015-2019 කාල පරිච්ඡේදය තුල.
මහා බැංකුව එකඟතාවය පළ කරලා තියෙනවා. ඒ ණය ඉල්ලුම් කරුට ණය ලබා දෙන්න යම් බැංකුවක් එකඟතාවය පළ කරනවා නම් මහා බැංකුව ඒ වෙනුවෙන් ගැරන්ටි එකක් දෙන්න එකඟතාවය පළ කරලා තියෙනවා. ඉතින් මම හිතනවා සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරිකයන්ට නැවත තමන්ගේ ව්‍යාපාර කටයුතු සිදු කරගෙන යන්න මේක පිටුවහලක් වෙයි කියලා. ඒ ප්‍රවේශය තුල යම් යම් අපහසුතාවයන් වලට පත් වෙලා ඉන්න කණ්ඩායම් ඉන්නවනම් ඒ සම්බන්ධෙනුත් අපි රජය හැටියට සුභවාදීව බලලා එයාලගේ දායකත්වය ආර්ථිකයට ලබා ගන්න සූදානමින් ඉන්නවා. සමගින් ඇටින් රාත්‍රී 9:30 ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය අදට අවසන්. ඔබට සුබ රාත්‍රියක්. www.ipnnews.lk